ඉතින් අද අපි අපේ Ria 7 automotive YouTube channel එකෙන් ගෙනල්ලා තියෙන්නේ Toyota Crown එකක්. Crown නෙමෙයි Toyota Corolla එකක්. ඉතින් Corolla කියන මේ නම ඇත්තටම Toyota එකෙන් අපේ සමාජයට නෙමෙයි නැත්තම් Crown අපේ society එකට ගෙනල්ලා තියෙන්නේ Latin භාෂාවකට ගත්තොත් එහෙම small crown කියන නමින්. ඒ කියන්නේ Crown කියන අපේ Toyota වල හම්බෙන high end එහෙම නැත්නම් අපිට ගන්න පුළුවන් හොඳම ජාතියේ වාහනේ ඒ සැප පහසුව සහ ඒ හම්බෙන්න ඕන හැම දෙයක්ම ඊට වඩා තරමක් කුඩා අපිට එදිනෙදා දවසේ අපේ වැඩ ටික කරගන්න පුළුවන් මට්ටමේ වාහනයකට සහ අපිට එදිනෙදා දවසේ පාවිච්චි කරන්න පුළුවන් විදිහේ වාහනයකට ඒ එන්න ඕන හැම උපාංගයක්ම එහෙම නැත්නම් ඒ එන්න ඕන ස්පෙસિෆිකේෂන්ස් ටික ඒ විදිහටම ඇවිල්ලා තියෙන වාහනයක් විදිහට තමයි මේ Toyota Corolla එක අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් අද අපි ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ ජෙනරේෂන්ස් 12ක් දක්වා විහිදිලා තියෙන Toyota Corolla කියන මේ ලෝක ප්‍රසිද්ධ නාමයෙන් 9 වෙනි ජෙනරේෂන් එකේ තියෙන වාහනේ. ඉතින් අපි වැඩිපුර කතා කරන්න පටන් ගමු. ඉතින් මේ ඔබේ වාහන සීනේ හැබෑ කරන ලංකාවේ තියෙන එකම සෙවන Ria 7. ඉතින් 2009 ඉඳන් Ria 7 අපි ඕගොල්ලොත් එක්ක එකතු වෙලා ඉන්නවා ඕගොල්ලන්ගේ වාහන සිහිනය සැබෑ කරලා දෙන්න. ඉතින් 2009 ඉඳන් මේ වෙනකම්ම ලංකාවේ තියෙන දැනට තියෙන ලොකුම මාකට් ප්ලේස් එක නැත්නම් වාහන වලට තියෙන ලොකුම මාකට් ප්ලේස් එක තමයි අපේ Ria 7. ඉතින් මේ Ria 7 අපේ වෙබ්සයිට් එකෙන් ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ වාහන සිහිනය සැබෑ කරගන්න කිසිම මුදලක් අය කරන්නේ නැතුව ඒ වගේම ඕගොල්ලන්ගේ වාහනයක් විකුණ ගන්න ඕන නම් ඒකටත් 2009 සිට අද දක්වා කිසිම සත්‍යයක්වත් අපි අය කරන්නේ නැතුව අපේ සේවාවල් සියල්ලම නොමිලේ ඔයගොල්ලන්ට ලබා දීලා තියෙනවා. ඉතින් ඒක ගැනත් මතක් කරන ගමන් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ බලන්න ඒකේ මේ වෙලාවේ ඕගොල්ලන්ට මෙන්න මේ જાතියේ වාහන මොනවාද තියෙන්නේ කියලා බලා ගන්නත් හැකියාව හම්බෙලා තියෙනවා. ඒ වගේම වෙබ්සයිට් එකේ අනිත් වාහන ගැනත් ඔක්කොම ලිස්ට් එක අපි පල්ලෙහෙන් දාලා තියන්නම්. ඉතින් ඒත් එක්කම අපි පටන් ගමු අපේ මේ Corolla 121 එකේ overview එක ගැන කතා කරන්න. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේ small crown එහෙම නැත්නම් මේ Corolla කියන මේ brand name එකට ආවම ඉතින් අපි හැමෝම අඳුරන බොහොම ප්‍රසිද්ධ නමක් විදියට කතා කරන්න පුළුවන්. ඉතින් 1966 ඉඳන් අද මේ 2021 වෙනකම්ම හරියට බැලුවොත් එimhe generations 12ක් පුරා විහිදී යන සෑහෙන වාහන ගොඩක් මාකට් එකට ඉන්ට්‍රොඩියුස් කරලා දුන්න බ්‍රෑන්ඩ් නේම් එකක් තමයි Toyota Corolla කියලා කියන්නේ. ඉතින් හරියට overview එකක් විදියට ගත්තොත් එහෙම අපිට මේ Corolla කියන එක ඉතින්
විවිධ බොඩි ෂේප්ස් වලින් බලාගන්න හැකියාවක් තියෙන මේගොල්ලන්ට පේනවා වගේ සෙඩාන් සහ හැච්බැක් එක රන් එක්ස් කියලා එකකින් අපිට JDM version සහ මේකට ස්පෝර්ටි විදියට හැදිච්ච හැච්බැක් එකක් විදියටම ස්ටේෂන් වැගන් බොඩි ස්ටයිල් එකට හැදිච්ච ෆීල්ඩර් කියලා ඒක නම් ගොඩක් අඩුයි ලංකාවේ බලාගන්න ෆීල්ඩ් එකකින් විදිහට අපිට ලබා ගැනීමේ හැකියාවක් හම්බුණා. ඉතින් අපි මේ ගෙනල්ලා තියෙන 9 වෙනි ජෙනරේෂන් එක අපිට මාකට් එකට බලා ගන්න පුළුවන් වෙන්නේ 2000න් පස්සේ. ඉතින් ඒ වුණාට 2001 දී වගේ තමයි හරියටම මාකට් එකට වෙන මේ වාහනේ අපිට පර්චේස් කරන්න පුළුවන් තැනට එන්නේ. ඉතින් මේකේ ජෙනරේෂන් එකේ E120 කියලා තමයි හරියටම ආවේ. ඉතින් මේ අපි ගොඩක් 121 කියලා කිව්වට මේක E120 ජෙනරේෂන් එකේ විදිහට තමයි මේ වාහනේ අපේ මාකට් එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ E120 කියන මේ ජෙනරේෂන් එක ඇතුළේදීත් අපිට ලොකු වේරියන්ට්ස් ගොඩක් එක්ක ලොකු චේන්ජස් ගොඩක් එක්ක විවිධ විදිහේ වාහන හම්බුලා තියෙනවා. ඉතින් අපි අද ගෙනල්ලා තියෙන G grade විදිහේ වාහනයක් ගැන ඉතින් මේකේ කොහොමද වෙනස් වෙන්නේ, මේකේ තව මොනවද ඉස්සරහට තියෙන්නේ, මොනවද අපි මේ වාහනේ පර්චේස් කරද්දි ඕගොල්ලෝ සහ අපි හැමෝම දැනගෙන ඉන්න ඕන දේවල් කියලා අපි ඉස්සරහට කතා කරන්න පුළුවන්. ඉතින් ප්‍රධාන වශයෙන් ලංකාවේ මාකට් එකට ආවොත් එහෙම අපිට මේන්ලිම X grade, G grade, ඒ වගේම ලක්ෂියා grade සහ මේ හැම ග්‍රේඩ් එකකම ලිමිටඩ් සහ X assist පැකේජ් එක වගේම මේකෙන් අපිට ගොඩක් ලංකාවේ විරලම බලා ගන්න තියෙන ලක්සල් පැකේජ් එක. කියන්නේ මේ වාහනේ ගන්න පුළුවන් උපරිම ඔප්ෂන්ස් සහ පර්ෆෝමන්ස් එක ගන්න පුළුවන් ලක්සල් කියන මොඩල් එකත් අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේකෙන් පස්සේ තමයි අපිට අපේ හැමෝම දන්න Corolla Axio එක මාකට් එකට එන්නේ. ඉතින් ඒක තමයි 10 වෙනි ජෙනරේෂන් එක විදිහට යන්නේ. ඒ වගේම මේ වාහනේත් එක්ක මේ ටයිම් පීරියඩ් එක ඇතුළේ නැත්නම් මේ කාල පරාසය ඇතුළත Nissan March, ඊට පස්සේ Mitsubishi Lancer, ඒ වගේම Maxda Familia අන්න ඒ ටික තමයි මේ වාහනේ කම්පිටිටිව් වාහන විදිහට මාකට් එකට ආපු අනිත් වාහන විදිහට හඳුනලා දෙන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම අපි වාහනේ අපියරන්ස් ගැන කතා කරන්න පටන් ගන්න කලින් අපි බලමු මෙතන එන්ජින් බේ එක මොන වගේද කියලා. ඉතින් මේ අපි ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන Toyota Corolla G grade එකේ තියෙන එන්ජින් බේක් ගැන කතා කරන්න කලින් මම මේ Corolla වාහන ඔක්කොලම තියෙන අපිට බලා ගන්න පුළුවන් වෙලා තියෙන එන්ජින් ලයින් අප් එක ගැන පොඩ්ඩක් කතා කරන්න. ඉතින් 1.2 එහෙම නැත්නම් 1.3 ලීටර් එන්ජින් එකකින් ඉඳන් 2.2 ලීටර් ඩීසල් එන්ජින් එකක් වෙනකන් සම්පූර්ණ එන්ජින් ලයින් අප් එකක් අපිට බලා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් හරියට බැලුවොත් එහෙම 1.3 ලීටර්, 1.5 ලීටර් සහ 1.8 ලීටර් පෙට්‍රල් එන්ජින් වගේම 2.2 ලීටර් ඩීසල් එන්ජින් උකුත් අපිට මෙන්න මේ 120 එහෙම නැත්නම් 121 කියලා අපි හඳුන්වන මේ ජෙනරේෂන් එකෙන් බලා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් අපි කතා කරොත් ඉතින් අද අපි ඔයගොල්ලන්ට ගෙනලා තියෙන Corolla G grade වාහනේ එන්ජින් එක ගැන. ඉතින් අපිට මේකත් 1.5 ලීටර් එන්ජින් එක තමයි හම්බෙලා තියෙන්නේ. ඉතින් front wheel drive, ඒ කියන්නේ මේ වාහනේ නිපද වෙන බලය ඉස්සරහ රෝද වලට තමයි දාලා තියෙන්නේ. ඒ වගේම ඉතින් අර මං ඉස්සෙල්ලා කිව්වා වගේ අර ඇරලා දාලා යන්න හැදිච්ච වාහනයක් නෙවෙයි. අපේ වැඩ ටික ලස්සනට කරගන්න තියෙන විදිහේ වාහනයක්. ඉතින් අපිට 105 horse power වගේ තමයි මේ වාහනේ පව එකක් විදිහට බලා ගැනීමේ හැකියාවක් හම්බෙන්නේ. ඉතින් 0 to 100 වගේ දේවල් ගැන මම කතා කරලා තේරුමක් නැහැ. ඒ වගේම මේකේ මේක JDM වාහනයක් නැත්නම් මේක real G grade එකක්. ඉතින් ඒක අපිට අඳුන ගන්න පුළුවන් විදි කීපයක් තියෙනවා. ඉතින් එක විදිහක් මම එන්ජින් එකකට ආපු හින්දා මෙතන තියෙන විදිය මම පෙන්නලා ඉන්නම්. ඕගොල්ලන්ට පේනවා නම් මෙන්න මෙතන මේ තියෙන ෆ්‍රේම් නම්බර් එක. මේ ෆ්‍රේම් නම්බර් එක NGE කියලා පටන් අරන් මෙහෙම මේ එක දිගට ඉලක්කම් ටිකක් නැතුව මෙන්න මැද්දෙන් කැඩි කැඩි වගේ තියෙනවා නම් ඒක JDM මොඩල් එකේ නැත්නම් ජපනික් ඩොමෙස්ටික් මාකට් එකට හැදිච්ච විදිහේ නැත්නම් එහෙම නැත්නම් අපේ භාෂාවට આવොත් නැත්නම් අපේ මාකට් එකට આવොත් හරි විදිහේ G grade එකක් විදිහට අඳුනන්න පුළුවන්. එහෙම ඉරිබිරි මුකුත් නැතුව ඒක දිගට තියෙනවා නම් වචන ටික එහෙම නැත්නම් ඉලක්කම් ටික ඒ කියන්නේ ඒක ඉම්පෝර්ට් මොඩල් එකක් එහෙම නැත්නම් වෙන රටකින් ආපු මොඩල් එකක් විදිහට තමයි සලකන්නේ. ඉතින් වාහනේ ඩ්‍රයිව් ට්‍රේන් එක ගැන කතා කරන්න ආවහම අපිට මේ වාහනේ ඔටෝ සහ මැනුවල් කියන ට්‍රාන්ස්මිෂන් දෙකම බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් 4 ස්පීඩ් ඔටෝමැටික් ට්‍රාන්ස්මිෂන් එකක් වගේම 5 ස්පීඩ් මැනුවල් ට්‍රාන්ස්මිෂන් එකක් ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මේ වාහනේ ඔටෝ ට්‍රාන්ස්මිෂන් එක තමයි තියෙන්නේ. අපි ඉන්ටීරියර් ඇතුළට ගියාම ඒක ගැන වැඩිපුර කතා කරමු. ඉතින් ඔය ටික තමයි අපිට මේන්ලිම කතා කරන්න තියෙන එන්ජින් බේ එක ගැන. ඉතින් ඒකේ ෆියුල් කන්සම්ප්ෂන් එකට ආවම සාමාන්‍යයෙන් මේ Corolla 121 කියන්නේ ගොඩක් ජනප්‍රිය වාහනයක්. මේ හොඳ ෆියුල් කන්සම්ප්ෂන් එකක් එක්ක හොඳ ස්පේෂියස් කැබින් එකක් එක්ක හොඳ මේන්ටනන්ස් කොස්ට් එකක් එක්ක වාහනේ පවත්වාගෙන අපේ එදිනෙදා වැඩ කටයුතු කරගන්න හොඳම වාහනයක්. ඉතින් මේ වාහනේ ෆියුල් කන්සම්ප්ෂන් එකට ආවහම 12-13ක් විතර සිටි ලිමිට්ස් වල බලා ගැනීම හැකියාවක් තියෙනවා. නිසා කොළඹ පිට යනකොට ඊට වඩා හොඳ ගියකුත් ලබා ගැනීම හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම වාහනේ මේන්ටනන්ස් කොස්ට් වලට ආවම අපිට ඇවරේජ් 12000 to 15000 වගේ අගයක් අපිට වැය වෙනවා මේ වාහනය ප්‍රිස්ටින් කන්ඩිෂන් එකකින් තියාගන්න. ඉතින් ඒ වගේම
සාමාන්‍ය ෆුල් ටැන්ක් ගහන රුපියල් 6500 අතර මුදලක් තමයි අපිට මේ වාහනේ වෙනුවෙන් වැය වෙන්නේ. ඉතින් ඒත් එක්කම අපි වාහනේ ෆ්‍රන්ට් අපියරන්ස් එක මොන වගේද කියලා කතා කරන්න බලමු. ඉතින් මම හිතන්නේ මම ඇත්තටම ලොකුවට කතා කරන්න ඕන දෙයක් නෙමෙයි. ඉතින් ඕගොල්ලෝ දැන් අවුරුදු 20ක් තියේ පාර තොටේ දැකපු වාහනයක් ගැන තමයි අපි ඕගොල්ලන්ට කතා කරන්න ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මම වීඩියෝ එක පටන් ගන්නකොට කිව්වා මේ 9 වෙනි ජෙනරේෂන් එකෙන් අපිට හම්බෙලා තියෙන Toyota Corolla එක කියලා. ඉතින් මේට කලින් ජෙනරේෂන්ස් වල ඉතින් අපිට ගොඩක් හම්බුනේ 1990 ගණන් වල හම්බෙච්ච විදිහේ ඩිසයින් එකක් සහ අර බේසික් ලුක් එක ගොඩක් අපිට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් ඒ ඔක්කොම කඩාගෙන බිඳගෙන 2005 වෙනවත් එක්ක මේ අලුත් සෙන්චරි එක පටන් ගන්නවත් එක්කම මෙන්න මේ වගේ අලුත් ක්ලාසි ඩිසයින් එකක් එක්ක ටිකක් අර පොෂ් ලුක් එක ඒ කාලේට හරියන පොෂ් ලුක් එකක් එක්ක තමයි මේ වාහනේ ආවේ. ඉතින් අනිවාර්යෙන් මතක් කරන්න දෙයක් තමයි මේ ජෙනරේෂන් එක තමයි Toyota Corollas වලින් වැඩිපුරම වාහන විකිණිලා තියෙන ජෙනරේෂන් එක විදිහට අඳුන්වලා දෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ ඔක්කොමත් එක්ක තමයි අපිට මේ ටිකක් මේ බල්කි ඩිසයින් එක බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙන. ඉතින් අපිට ඒ ඩිසයින් එකටම කෝපරේට් වෙන ඉන්කෝපරේට් වෙන විදිහේ ලයිට්ස් අපිට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් සාමාන්‍ය 2004 දී වගේ මෙන්න මේ වාහනේ ටික මේ රවුන්ඩ් ෂේප් එක අයින් කරලා ටිකක් වෙන මේ දිග්ගටිල් වගේ ලයිට් එකක් එක්ක පොඩි ෆේස් ලිෆ්ට් එකක් ආවා. ඉතින් ඒක තමයි ගොඩක් වෙනසකට තියෙන සහ පිටිපස්සේ තව පුංචි වෙනස්කම් වෙලා තියෙනවා. අපි ඒවා පිටිපස්සට ගියාම කතා කරමු. ඒ වගේම G grade එකේදී ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ටිකක් හොඳ පවර්ෆුල් මේ ෆොග් ලයිට් එකක් බලා ගැනීමේ හැකියාවක් හම්බෙනවා. ඉතින් ඒක හම්බෙන්නේ අපිට G grade එකේ තමයි. ඉතින් ඒකත් බැලුව බැලමට ටක් ගාලා මේක G එකක් කියලා අඳුර ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මෙතන මෙන්න මේ වගේ ෆොග් ලයිට් එක. ඉතින් මේකත් මේ අවුරුද්ද පුරාවට මේතරේ පොඩ්ඩක් ඇවිල්ලා මේක ෆොග් ලයිට් එක මැද්දේ මෙහෙම ක්‍රෝම් ලයිට් ඉරක් ගිහිල්ලා පොඩ්ඩක් ස්ටයිලිෂ් ගතිය වැඩි වෙන විදිහට චූටි වෙනස්කම් මේ ජෙනරේෂන් එකේ ඇතුලේ එහෙම නැත්නම් මේ 1 to 1 කියන මේ ජෙනරේෂන් එකේ ඇතුලේ තනින් තනදී බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. අර මම කිව්වා ඉස්සෙල්ලා කිව්වා අති විශාල ට්‍රිම් ලෙවල්ස් ගොඩක් උඩ තියෙද්දි. ඉතින් ඒත් එක්කම අපිට ටිකක් දකුණට ආවම අපිට මෙන්න මෙතනින් ෂෙල් එක බලාගෙන හැකියාවක් තියෙනවා. ඉතින් ක්‍රෝම් සහ අර මෙටලික් සිල්වර් වගේ ෆිනිෂින් එකක් එක්ක අර මේකේ තියෙන ලක්ෂරි ගතිය වැඩි කරන්න පුළුවන් විදිහට තමයි මෙන්න මේ වගේ එකක් ඩිසයින් වෙලා තියෙන්නේ. ඉතින් මේ බැජ් එක ගැන පොඩ්ඩක් අපි කතා කරන්න ඕනේ. ඉතින් අපි බැලුව බැලමට දන්නවා මේක Toyota බැජ් එකක් Toyota කාර් එකක් කියලා. ඉතින් ඒ හින්දා Toyota බැජ් එක අපිට මෙතනින් බලා ගන්න හැකියාවක් හම්බෙන්නේ නැහැ. හැබැයි ඒකට හරියන්නේ මෙන්න මෙතන මෙන්න මේ වගේ C අකුරක් පේන විදිහට තමයි මෙන්න මේකෙන් තියෙන්නේ. ඒකෙත් නේ C අකුර කියන්නේ Corolla කියන එකට. ඉතින් ඒ වගේ මෙන්න මේ තියෙන්නේ අර මැද්දෙන් තියෙන්නේ අර නෙළුම් මලක් පිපෙනවා වගේ අර්ථයක් තමයි ඒගොල්ලෝ ගෙනල්ලා තියෙන්නේ. ඒකට හේතුව වෙලා තියෙන්නේ ඒගොල්ලෝ කියන්නේ මේක මේ අර ඒ වගේ අර ස්ටයිලිෂ් සහ අර මේකට ගේන්න ඕන අර නෙළුම් මලක තියෙන ඒ ලුක් එක මේ වාහනයට ලබා දෙනවා කියලා ඒගොල්ලෝ එහෙම කියනවා. ඉතින් මේක මේ C අකුර තියෙන වගේම අපිට Toyota Premio එකේදී P අකුරක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම Toyota Allion එකේදී A අකුරක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මේකේ පිටිපස්සට ගියාම අපිට Toyota බැජ් එක ඒ විදිහෙන් බලා ගන්න පුළුවන්. හැබැයි ඉස්සරහට අපිට මෙන්න මේ වගේ විදිහට තමයි ලබා දීලා තියෙන්නේ. ඉතින් මේක Axio එකේදීත් අපිට මෙන්න මේ බැජ් එකමයි හම්බෙන්නේ. මොකද ඒක Toyota Corolla Axio කියලා තියෙන හින්දා. ඉතින් ඒත් එක්කම පල්ලයට ආවම අපිට මෙතනින් ඇඩ් එකක් එක්ක මෙතනත් මේ විදිහට මේ ඇයින්ට් එකක් තියෙනවා. හැබැයි සෑහෙන්න ලොකු ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් අපිට මේ වාහනේ ඉස්සරහින් හම්බෙලා තිනවා. ඉතින් ඔයාට බය නැතුව ගොඩක් තැන්වලදී වාහනේ ස්ලෝප් එකට යන වෙලාවකට උනත් ඔයාට සාමාන්‍යයෙන් ගොඩක් බය නැතුව ඕන තැනකින් යන්න පුළුවන් විදිහට අපේ එදිනෙදා වැඩ කටයුතු තවත් ෆීසිබල් කරගන්න පුළුවන් සහ මේක තවත් අපිට පහසු කරගන්න පුළුවන් විදිහට තමයි මේ වාහනේ මේ ඉස්සරහා තියෙන ලයිට් එකේ ඉඳන් බම්ප් එකේ ඉඳන් පිටිපස්සට එනකන් හැම දෙයක්ම හැදිලා තියෙන්නේ. ඉතින් ওই ටික තමයි අපිට මේන්ලිම වාහනේ ෆ්‍රන්ට් අපියරන්ස් ගැන කතා කරන්න තියෙන්නේ. අපි බලමු මේ වාහනේ සයිඩ් ෆේස් එක මොන වගේද කියලා. වාහනේ සයිඩ් අපියරන්ස් එකට ආවොත් එහෙම අපිට ටිකක් අර බල්කි හැබැයි අර ගොඩක්ම ලොකුයි කියලා කියන්න පුළුවන් විදිහේ වාහනයක් විදිහට කියන්න බෑ. හැබැයි මේ හම්බෙලා තියෙන පුංචි පරාසය ඇතුළත ලොකු ස්පේස් එකක් සහ ලොකු අර ඉඩ ප්‍රමාණයක් අරගෙන බල්කි විදිහට මෙන්න මේ වාහනේ අපිට හම්බෙලා තියෙන කියලා කිව්වොත් මම හිතනවා මම නිවැරදි. ඒ වගේම අපිට 14 inch wheels තමයි හම්බෙන්නේ. ඉතින් අපිට මේ Toyota Corolla කියලා කිව්වම අපි හිතන්නේ නිකන් මේ බේසික්ම ලෙවල් එකේ වාහනයක් කියලා කිව්වා. අපි හිතුවට හරියට බැලුවොත් එහෙම Toyota Corolla කියලා කියන්නේ ජැපනීස් මාකට් එකේ මෙතන Toyota වලදී ඔයාට මේ ලයිට් එකේ ඉඳන් වීල් එකේ ඉඳන් ඇතුළේ තියෙන ඉන්ටීරියර් කලර් එකේ ඉඳන් හැම දෙයක්ම ස්පෙસિෆයි කරලා ඔයාට කස්ටමයිස් කරලා හදා ගන්න පුළුවන් විදිහේ වාහනයක්. ඉතින් හැබැයි ලංකාවට ආවේ ගොඩක්ම මේ බේසික් ලෙවල් එකේ එහෙම නැත්නම් ස්ටෑන්ඩඩ් අපිට හම්බෙන ඔප්ෂන්ස් එක ආපු වාහන තමයි. ඉතින් ඒ හින්දා තමයි අපිට මෙන්න මේ වගේ 14 inch wheels හම්බෙලා තියෙන්නේ. ඉතින් ඒ වගේම 4.6 meter turning radius එක හම්බෙලා තියෙනවා. ඒ කියන්නේ අපිට සාපේක්ෂව හොඳ වාහනය හරවා ගැනීමේ සහ අර U-turn එකක් එම ගන්නකොට ටක් ගාලා ලබා ගැනීමේ හැකියාව අපිට හම්බෙලා තියෙනවා. ඉතින් වාහනේ 160 mm වගේ අතිශයින්ම විශාල
ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් අපිට හම්බෙලා තිනවා. ඉතින් මම ඉස්සරහදී කිව්වා ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එක මොනවා වගේද කියලා. ඉතින් ඒ වගේම ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එක අපිට පිටම සයිඩ් එකටත් හම්බෙලා තිනවා. ඉතින් ඒ වගේම මෙන්න මේ වගේ ස්ටයිලින් ට්‍රිම්ස් හම්බෙලා තිනවා. ඉතින් ගොඩක් කට්ටිය මේක අර ක්‍රෝම් කරනවා. එතකොට මේකේ තියෙන අර ස්ටයිලිෂ් සහ ලක්ෂරි ගතිය වැඩි වෙන හින්දා. ඒ වගේම අපිට මේක 2000න් පස්සේ ආපු වාහනයක ඒ හින්දා අපිට කීලස් එන්ට්‍රි වගේ ඔප්ෂන්ස් මේ වගේ හම්බෙන්නේ නැහැ. හැබැයි වාහනයට ගැලපෙන විදිහේ ඩෝර් හැන්ඩල්ස් අපිට හම්බෙලා තිනවා. ඒ වගේම සාමාන්‍යයෙන් වාහනේ ඒ දවස්වල වින්ක් මිරර් කියන දේ ඇත්තටම මාකට් එකට ඇවිල්ලා තිබ්බ දෙයක් නෙමෙයි. ඉතින් අපිට ඒක බලාගෙනම හැකියාවක් හම්බෙන්නේ නැහැ. හැබැයි ඒකට හරියන්න ගොඩක් වාහනවල මෙන්න මෙතනින් අපිට ෆෙන්ඩර් එකේ හැසාඩ් ලයිට් එකක් එහෙම නැත්නම් සිග්නල් ලයිට් එකක් බලාගෙනම හැකියාව හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපි තව පිටිපස්සට යනකොට අපිට මේ වාහනේ ඉස්සරහට විතරක් ඩිස්ක් බ්‍රේක්ස් හම්බෙලා තිනවා. පිටිපස්සට හම්බෙන්නේ පිටිපස්සට ඩිස්ක් බ්‍රේක්ස් හම්බෙලා නැහැ. ඒ වගේම පිටිපස්සේ සහ ඉස්සරහට හම්බෙලා තියෙන සස්පෙන්ෂන්ස් වර්ග දෙකත් වෙනස් වෙනවා. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ මෙන්න මෙතන පිටිපස්සේ වීල්ස් වලට අපිට බාර් ටයිප් එහෙම නැත්නම් දුනු ටයිප් එකේ සස්පෙන්ෂන්ස් තමයි හම්බෙන්නේ. ඒ වගේම ඉස්සරහට අපිට ස්ටඩ් ටයිප් සස්පෙන්ෂන්ස් හම්බෙලා තිනවා. ඉතින් වාහනේ මම ඉස්සෙල්ලා කිව්වා වගේම ලොකු දිගක් තියෙන වාහනයක් නෙවෙයි. හැබැයි මේ වාහනේ Toyota Premio සහ මේක අපිට Toyota Premio සහ Allion කියන ඒ දෙකට වඩා පොඩ්ඩයි පොඩි වෙන්නේ. හැබැයි එහෙම මේ වාහනේ වීල් බේස් එක පොඩි වුණාට මේ වාහනේ තියෙන පළල Toyota Premio සහ අපිට මේකට වඩා හොඳ ලෙවල් එකකට හම්බෙන වාහනට සාපේක්ෂව සමානම විදිහේ විත් එකක් අපිට මේ වාහනේදීත් බලාගෙනම හැකියාවක් තියෙනවා. ඉතින් ඒක හින්දා මේ වාහනේ කැබින් එක ඇතුළට හොඳ ස්පේස් එකක් නැත්නම් මේකේ ඉන්න පැසෙන්ජර්ස්ලා හොඳ ස්පේස් එකක් ලබා දීමේ හැකියාවක් මෙන්න මේ Toyota Corolla එකට හම්බෙලා තියෙනවා. ඉතින් වාහනේ රියර් වීව් එකට ආවහමත් අපිට අර ඒ කාලෙට අරන් යන නමුත් ඇත්තට මේ වාහනේ දැක්කම අර 2000 ඉඳන් ආපු කියන ෆීලින් එක ඇත්තටම අපිට ඔලුවට එන්නේ සාමාන්‍යයක් 2006 7 8 වගේ අන්න ඒ වගේ රේන්ජ් එකේ තියෙන වාහනයක් විතර තමයි මේක අපේ ඔලුවට එන්නේ. ඉතින් අර මම අර කිව්වා වගේ ඒ කාලේ හැටියට හැමෝම පුදුම කරවෙමින් හැමෝගේම ආකර්ෂණය ලබා ගැනීමෙන් හම්බෙච්ච වාහනයක් විතර තමයි මෙන්න මේ 1-to-1 එක ඉන්ඩියුස් කරලා දෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ හින්දා අර ෆ්‍රන්ට් අපියරන්ස් එකට ගැලපෙන විදිහෙම රියර් අපියරන්ස් එකක් අපිට එහෙම නැත්නම් මේකේ රියර් වීව් එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් අපි හැමෝම අඳුරන ලයිට්ස් ටික අපිට හම්බෙලා තියෙනවා. ඉතින් මම ඒව ගැන අමුතුවෙන් කතා කරලා වැඩක් නැහැ. ඉතින් ඒ වගේම අර ඉස්සරහා වගේම පිටිපස්සේ සෑහෙන ලොකු ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් හම්බෙලා තිනවා. ඉතින් මේ වාහනේ ඇත්තටම SUV අද කාලේ හම්බෙන සමහර SUV වලටත් මෙන්න මේ වගේ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් ඇත්තටම හම්බෙලා නැති වගේ. ඒ වගේම අපිට යතුර තියෙනවා. ඉතින් අපිට බූට් එක ඕපන් කරගන්න පුළුවන් අපේ යතුරෙන් තමයි. ඉතින් අපි හරියම අපිට සාමාන්‍යයෙන් මට වුණත් බහැලා යන්න පුළුවන් විදිහේ හොඳ ස්ටෝරේජ් ඒරියා එකක් අපිට හම්බෙලා තිනවා. ඉතින් මේවා තමයි අපේ මෙන්න මේ වාහනේ ටිපිකල් කස්ටමර් කෙනෙක් වාහනයකින් බලාපොරොත්තු වෙන දේවල්. ඉතින් ඒ වගේම අපි බලමු තව කියලා ඉස්සුවෙන් පස්සේ අපිට මෙන්න මේ වාහනෙන් ස්පෙයා වීල් එක බලා ගැනීම හැකියාවක් හම්බ වෙනවා. ඒ වගේම ඒකට දාලා ටූල් කිට් එක බලා ගැනීම හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් ඇත්තටම කිව්වොත් අර අපේ මොටිව්ස් එක නේද අපේ ඔබ්ජෙක්ටිව්ස් වෙලා තියෙන හැම දෙයක්ම මේ වාහනේ මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ ඉස්සරහා ලයිට් එකේ ඉඳන් පිටිපස්සේ බම්ප් එක වෙනකන් හැමදේම 100% ප්‍රැක්ටිකල් විදිහට තමයි මේ වාහනේ එක්ස්ටීරියර් එක හැදිලා තියෙන්නේ. ඉතින් මේක එක්ස්ටීරියර් එක මේ වගේ වෙනකොට අපි බලමු වාහනේ ඉන්ටීරියර් එක මොන වගේද කියලා. ඉතින් ඉන්ටීරියර් එකට ආපු ගමන්ම මේ සීට්ස් වලින් ඉඳගත්ත ගමන්ම ඔයාලට තේරෙන්නේ සාමාන්‍යයෙන් මේ රේන්ජ් එකේ දක ගන්න හම්බෙන සහ මේ රේන්ජ් එක අපිට විඳින්න හම්බෙන වාහන වලට ටිකක් හොඳ කම්ෆර්ටබල් සීට්ස් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් අපි සුපුරුදු පරිදි මේ වාහනේ ඉන්ටීරියර් ගැන කතා කරන්න පටන් ගමු. ඉතින් අපිට මේ ෆැබ්‍රික් සීට්ස් තමයි හම්බෙලා තියෙන්නේ. ඉතින් මේ බේජ් ඉන්ටීරියර් කලරකින් ගොඩක්ම ලංකාවට ආපු ස්ටෑන්ඩඩ් G grade වාහන තවත් ඔයගොල්ලන්ට රෙකග්නයිස් කරගන්න පුළුවන් නැත්නම් අඳුන ගන්න පුළුවන් විදිහක් තමයි මෙන්න මේ ඉන්ටීරියර් එක. හැබැයි මම අර ඉස්සෙල්ලා වීඩියෝ එකේදී කතා කරා මේ ඉස්සෙල්ලා වීඩියෝ එකේදී කිව්වා වගේම අර ඔයා කැමති විදිහකට මේ වාහනේ කස්ටමයිස් කරගැනීමේ හැකියාව තිබ්බේ. හැබැයි ලංකාවේ ගොඩක් අපිට බලා ගන්න හම්බෙන්නේ මේ ස්ටෑන්ඩඩ් වාහනේ හින්දා තමයි මෙන්න මේ වගේ ඔප්ෂන්ස් ගැන අපිට ફોකස් කරලා කියන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේ
අර ප්ලාස්ටික් උනාට අර ලෙදර් ෆිනිෂ් එකක් වගේ පෙන්වන විදිහේ ඒරියාස් අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම සාමාන්‍යයෙන් තරමක මේ බජට් එකට හරියන විදිහේ ටිකක් හොඳ බිල්ඩින් ක්වොලිටි එකක් අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ වාහනේ ඕනමසි මේකට මේ ලෙදර් ස්ට්‍රැප් මේකක් දාලා තියෙනවා. ඒ වගේම අපිට ෆුල් බේසික් ස්ටියරින් වීල් එකක් තමයි හම්බෙන්නේ. අපිට මේ වාහනේ එයා බෑග්ස් දෙකක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම මේ වාහනේ අපේ අර සීට්ස් වල තියෙන පැටර්න් එක වගේම තමයි මෙන්න මේ වලත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේක අපිට ගොඩක්ම අපේ Toyota Premio, Allion මේ හැම වාහනයකම කොමන් දෙයක් විදියට බලා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒ වගේම අපිට මෙන්න මේ වාහනේ සම්පූර්ණ all auto Windows 4ක් හම්බෙලා තියෙනවා ඉලෙක්ට්‍රික්. ඉතින් ඒ වගේම කී ලොක් කරගන්න එක සහ ලොක් අන්ලොක් කරගන්න බටන් එකත් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් normal අපිට මෙතන මේ ප්ලාස්ටික් බටන්ස් තමයි මේ එහෙම නැත්නම් හැන්ඩල්ස් තමයි අපිට හම්බෙලා තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මේක අපිට ගොඩක් සමහර වාහන වල නිකල් වලින් තමයි මේ G grade එකේදී බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම හිතන්නේ මේ කෑල්ල හැලිලා වෙන්න ඕනේ. ඔයගොල්ලන්ට මෙන්න මේ හැන්ඩල් එකෙන් බලා ගැනීම හැකියාවක් තියෙනවා ඒ ක්‍රෝම් පාර්ට් එක කොහොමද කියලා. ඉතින් ඒ වගේම තවත් අපිට මේ දොර ඇරියොත් එහෙම අපිට සාමාන්‍යයෙන් හොඳ ස්ටෝරේජ් එකක බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. මෙන්න මෙතන බෝතලයක් සහ තවත් මොනවා හරි පොකට් එකක් වගේ තමයි මෙතන මේ වගේ ඒරියා එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම තවත් මෙන්න මෙතනින් තවත් මෙන්න මේ වගේ ටිකක් ස්ටෝරේජ් ඒරියා එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම අපිට ඉලෙක්ට්‍රික් පවර්ඩ් මීටර්ස් තමයි හම්බෙලා තියෙන්නේ. ඉතින් ඒ වගේම තව පුංචි ෂොප් හුක් එකක් මෙන්න මේ වගේ බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම අපේ මෙතන මේ ඩෑෂ්බෝඩ් එකට ආවොත් එimhe ඕගොල්ලන්ට පේනවා නම් මේ ඩයල්ස් ටික තියෙන්නේ සුදු පාටින්. එහෙම තියෙන්නේ G grade එකේ තමයි. ඒ වගේම මේකේ අර top speed එක තියෙන්නේ 180ට. ඉතින් අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ JDM වාහනවල ගොඩක් 180ට තමයි අපිට ස්පීඩ් එක බලා ගැනීමේ හැකියාවක් හම්බෙන්නේ. ඉතින් මේක 180 නැතුව 220 සහ 180ට වැඩියෙන් තියනවා නම් ඒක අර මම කිව්වා වගේ import model එකක් එහෙම නැත්නම් අර XL XLI ඒ වගේ versions වලින් ආපු වාහනයක් විදිහට තමයි බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙන්නේ. ඉතින් ඊට අමතරව අපිට පල්ලෙහායින් මේකේ automatic එහෙම නැත්නම් mileage එක බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම අපිට fuel meter එක සහ අපේ heat එක සමග අපේ gear එක තියෙන මොන position එකද කියලා පෙන්වන ඒ ගේජ් එක බලා ගැනීමේ හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් ඒත් එක්කම සරලව අපිට ගොඩක් Toyota වාහනවල වගේම අපිට අපේ levers දෙක හම්බෙලා තිනවා. ඒත් එක්කම අපිට මෙතන ස්පීකර්ස් උත් හම්බෙලා තියෙනවා. ඉතින් සෑහෙන්න විශාල විදිහේ ලෙග් රූම් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් මට මේ වාහනේ තවත් පස්සට ගන්න පුළුවන් ඉස්සරහට ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ගොඩක් හොඳ ලෙග් ස්පේස් එකක් වගේම හොඳම හෙඩ් රූම් එකකුත් මම හිතන්නේ හම්බෙලා තියෙනවා. ඉතින් මේ වාහනේ මම අර කිව්වාගේ ගොඩක් දිග වාහනයක් නෙමෙයි. හැබැයි පළල අපිට ගොඩක් දුරට ගොඩක් අපිට හම්බෙලා තියෙන වාහනත් එක්ක සමගාමීව තමයි හම්බෙලා තියෙන්නේ. ඉතින් ඒත් එක්කම මැද්ද පාර්ට් එකට ආවයින් පස්සේ ඉතින් අපිට අර ඒ කාලේ බලා ගන්න පුළුවන් විදිහේ ඇනලොග් සිස්ටම් එකක් තමයි ගොඩක් ඒවා බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් අපිට මෙතනට ඕගොල්ලෝ කැමති විදිහේ ඩිස්ප්ලේ එකක් දාගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම අපිට normal cassette එකක් තමයි මේ වාහනේ ස්ටෑන්ඩඩ් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒ වගේම AC louvers 4ක් අපිට හම්බෙලා තියෙනවා. ඒ වගේම ඉතින් පල්ලෙහාට ආවහම අපිට මෙන්න මෙතන ටයිම් එක පේන එක සහ ඒකට අදාළ බටන් එක සමග මෙන්න මෙතනින් මේ හම්බෙලා තියෙන ක්ලයිමේට් කන්ට්‍රෝල් පාර්ට් එක එහෙම නැත්නම් අපේ AC කම්පාර්ට්මන්ට් ඒරියා එකට ආවොත් එහෙම අපිට මෙන්න මේ වගේ බටන්ස් තමයි මේ වාහනේ හම්බෙලා තියෙන්නේ. ඉතින් බටන්ස් ගැන කතා කරනකොට මේකට සාමාන්‍යයෙන් අපේ මාකට් එකේදී කියන්නේ ටච් AC කියලා. ඉතින් මේක මේ ටච් AC කියලා ඒගොල්ලෝ කියන්නේ මේකේ අනික් ග්‍රේඩ්ස් වලදී අපිට මෙන්න මෙහෙම කරකන්න තියෙන knobs වගේ ඒවා තමයි අපිට AC එක කම්පාර්ට්මන්ට් එක හම්බෙන්නේ. හැබැයි මේකේ අපිට සම්පූර්ණ හැම දෙයකටම බටන්ස් විදිහට පාවිච්චි කරගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් එතනින් පල්ලෙහාට ආවම මෙන්න මේ වගේ ස්ටෝරේජ් ඒරියාස් කීපෙම බලා ගන්න පුළුවන්. ඉතින් මම ඔයගොල්ලන්ට ඩෝබින්ස් මොන වගේද කියලා පෙන්නුවා. ඉතින් ඒකත් එක්කම ස්ටෝරේජ් වලට ආපු හින්දා අපිට මෙන්න මෙතනින් මෙන්න මේ වගේ සෑහෙන්න හොඳ ප්‍රමාණයේ ග්ලව් බොක්ස් එකක් බලා ගැනීමේ හැකියාවක් හම්බෙනවා. ඒ වගේම මෙන්න මෙතනිනුත් තවත් මෙන්න මේ වගේ ඒරියා එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. තවත් අපේ ස්ටෝරේජ් එක වැඩි කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ ඒරියා එකක් හම්බෙලා තිනවා. ඉතින් අර ප්‍රැක්ටිකැලිටි කියන එක අතිශයින්ම විශාල විදිහට එහෙම නැත්නම් හොඳ විදිහට හම්බෙලා තියෙන විදිහට තමයි මෙන්න මෙතන තියෙන්නේ. ඉතින් මෙතනත් තවත් ඔන්න ඔයාට ආම්රෙස්ට් එකටම කම්පැනි වෙලා තියෙන හිඩන් ඒරියා එක වගේ පුංචි ඒරියා එකක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් හෑම් බ්‍රේක් එකක් තමයි අපිට හම්බෙලා තියෙන්නේ. ඉතින් ඒත් එක්කම උඩට ආවොත් එහෙම අපිට වාහනේ වයිසස් දෙයක් හම්බෙලා තියෙනවා. ඉතින් සාමාන්‍ය මේ වයිසස් අපිට මේ G grade එකේදී තමයි මිරර්ස් හම්බෙන්නේ. එහෙම නැත්නම් අපිට මිරර්ස් නැතිව තමයි අපිට වයිසස් හම්බෙන්නේ. ඉතින් ඒ වගේම වාහනේ උඩ ෆිනිෂින් එකට ආවෙන් පස්සේ අර ගොඩක් මේ බජට් එකේ තියෙන වාහනට වලට ගැලපෙන විදිහේම ක්ලෝදින් එකක් තමයි උඩදී අපිට බලා ගැනීම හැකියාවක් තියෙන්නේ. ඒ වගේම මෙන්න මේ වගේ ලයිට්ස් උත් අපිට හැමතැනම බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඒත් එක්කම
ගියර් එකට ආවහම අපිට නෝමල් අපිට බලා ගන්න පුළුවන් විදිහේ මේ ගොඩක් වාහනවල ෆේමස්ම විදිහේ ගියර් නොබ් එක තමයි තියෙන්නේ. ඉතින් මේක අපිට ඔඩි මේ බටන් එකක් තියෙන. ඒ වගේම shift lock බටන් එකත් අපිට බලා ගැනීම හැකියාව තියෙන. ඊට අමතරව අපි අර ගොඩක් ස්ටයිලිෂ් trim එක සහ මේ ලක්ෂරි ගතිය වැඩි කරන අපි ගොඩක් හොයන teak finishing එකක් අපිට මෙන්න මේ panels වල බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒත් එක්කම අපිට වාහනේ පොසිෂන් එක ගත්තාම අපි මේක ඉස්සර ඩ්‍රයිව් කරද්දිත් අපි ඒක ගැන වැඩිපුර කතා කරමු. අපිට සෑහෙන හොඳ view එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝගේ මිරර්ස් දෙක හැට හදාගත්තොත් ඇත්තටම කිව්වොත් එimhe zero blind spot වෙන විදිහටම මෙන්න මේ වාහනේ ලබා ගැනීම එහෙම නැත්නම් මේ වාහනේ view එක එහෙම නැත්නම් මේ වාහනේ පෙනුම අපිට සම්පූර්ණයෙන් හැම පැත්තෙම perfect විදිහට පේන විදිහට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔය ටික තමයි අපිට මේන්ලිම වාහනේ ඉස්සරහා ගැන කතා කරන් තියෙන. අපි පිටිපස්සේ සීට්ස් වල බලමු මේ සීට්ස් ටික මෙහෙම වෙද්දි පිටිපස්සේ සීට්ස් මොන වගේද කියලා. ඉතින් වාහනේ පිටිපස්සේ සීට්ස් වලට ආවමත් ඉතින් අර ඉස්සරහෙන් ගන්න පුළුවන් ඒ කම්ෆර්ට් එක ඒ විදිහටම අපිට හම්බෙලා තියෙනවා. ඉතින් අර මේක ඇත්තටම අර බජට් කැටගරි කියන වාහනයක් කියලා කිව්වට මේකෙන් හම්බෙලා තියෙන ෆීචර්ස් සහ මේකෙන් අපිට හම්බෙලා තියෙන කම්ෆර්ට් එක මේන්ලිම ඇත්තටම කිව්වොත් ඒ බජට් එක ඇත්තටම එක්සීඩ් කරගෙන යනවා කියලා කිව්වොත් මම හිතන්නේ මං හරි. මොකද අපිට ඇත්තටම මේ වාහනේ අර එදිනෙදා පාවිච්චි කරන වාහනයක් විදිහට ඇත්තටම හොඳම මට්ටමේ තියෙන කම්ෆර්ට් අතින් ගත්තොත් එimhe හොඳම මට්ටමේ තියෙන වාහනයක් විදිහට අපිට අඳුනන්න පුළුවන්. ඒකම වෙන්නේ නැති මේ වාහනේ මෙච්චර සෝල්ඩ් වෙන ලෝකේ වැඩිපුරම සෝල්ඩ් වෙච්ච Toyota Corolla ජාතිය වෙන්නත් හේතුව කියලා. ඉතින් මේ වාහනේදීත් අපිට මේ පිටිපස්සේ සීට්ස් වලදීත් මේ සෑහෙන ලොකු ලෙග් රූම් එකක් සහ හෙඩ් රූම් එක බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඉස්සර වගේම ටීක් පැනල්ස් බලා ගන්න හම්බ වෙනවා. ඔටෝ වින්ඩෝස් තමයි අපිට පිටිපස්සෙත් හම්බෙන්නේ. ක්‍රෝම් හැන්ඩල්ස් ටික හම්බෙලා තියෙන වගේම සීට් එක පිටිපස්සේ මෙන්න මේ වගේ පොකට්ස් දෙකකුත් අපිට හම්බෙලා තිනවා. ඔයාට මොන හරි ඕගොල්ලන්ගේ ෆයිල් එකක් වගේ දෙයක් දාගෙන යන්න පුළුවන් වෙන්න. ඉතින් ඒත් එක්කම මෙන්න මෙතනින් පුංචි අපිට ඇෂ්ට්‍රේ එකක් වගේ පාර්ට් එකක් හම්බෙලා තිනවා. ඒ වගේම මෙතනින් 4 දෙනෙක් යන වෙලාවට ආම්රෙස්ට් එක කප් හෝල්ඩර්ස් දෙක එක ආම්රෙස්ට් එකකොත් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් ඇත්තටම කිව්වොත් එimhe සෑහෙන හොඳ ප්‍රැක්ටිකල් වාහනයක් විදියට මේ Corolla 121 එක අපිට අඳුනන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ වාහනේ පාරේ තොටේ යනකොට සහ ඩ්‍රයිව් කරනකොට මොන වගේද එක්ස්පීරියන්ස් එක කියලා. අපි එහෙනම් හැමෝම දන්න Corolla 121 එක පැදලා බලමු කොහොමද මේ වාහනේ රයිඩින් එක්ස්පීරියන්ස් එක කියලා. ඉතින් මම ඉන්ටීරියර් ගැන කතා කරද්දී කිව්වා වගේම අර මේ සීට්ස් වල ඉඳගත්ත ගමන් අර අපේ මේ නෝමල් බජට් වාහනයක් යයි මේක අපි කිව්වට ඊට වඩා අර දැනෙන කම්ෆර්ට් එකක් සහ අපිට අර විඳින්න පුළුවන් විදිහ ඒ කියන්නේ අර අපේ සාමාන්‍ය මේ වාහනේ ගොඩක් හයි ඩිමාන්ඩ් වාහනයක්. ඒව නැත්තම් මාකට් එකේ ගන්න අමාරු හැමෝම කියන වගේ ගන්න අමාරු දෙන්න ලේසි විදිහේ වාහනයක්. ඉතින් ඒකට ගැලපෙන විදිහේ අර කම්ෆර්ට් එකක් අපිට මේ වාහනේ ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේකේ අර මේ automatic transmission එකත් එක්ක 4 speed automatic transmission එකත් එක්ක එන අර smooth driving experience එක අපිට හම්බෙලා තියෙනවා. ඉතින් ඇත්තටම අද මේ fluctuate වෙන market එකත් එක්ක අපි ගොඩක් අලුත් වාහන ලොකු මිලකට මිලදී ගන්නවා. මේ වගේ වාහන අපි ගොඩක් හිතනවා අයියෝ මේක දැන් මේ පරණයිනේ අවුරුදු 20ක් කරන මේක කියනකොට ඇත්තටම මේ වගේ වාහන වලින් අපිට ඒ වගේ වාහන වලින් හිතන්නවත් බැරි. ඒ කියන්නේ මේ අලුතින් හම්බෙලා තියෙන බජට් වාහන වලින් ලැබෙනවා කියලා හිතන්නවත් බැරි විදිහේ කම්ෆර්ට් එකක් සහ රයිඩ් එක්ස්පීරියන්ස් එකක් හම්බෙනවා කියලා කිව්වොත් මම හිතන්නේ මම හරියදී මට ඇත්තටම තේරෙන්නේ ගොඩක් අර කම්ෆර්ට් කියන එකට මාර ඇටෙන්ෂන් එකක් හම්බෙලා තිනවා මේ වාහනේ. ඒ වගේම අපිට අර මං ඉස්සෙල්ලා කිව්වා වගේ අපිට මේ A පිලර් එක පොඩ්ඩක් තික් විදිහට ඇවිල්ලා තිබ්බට අපි ඕගොල්ලෝ හරියට මිරර්ස් දෙක හදාගත්තොත් එහෙම ඕගොල්ලන්ට zero blind spot වෙනකම්ම මේ වාහනේ රයිඩින් එක්ස්පීරියන්ස් එක නැත්නම් මේ හම්බෙන view point එක නැත්නම් අපිට මේ හම්බෙලා තියෙන vision එක නැත්නම් මේ දැක්ම අපිට ලබා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම පොඩ හයියෙන් යන්න ඕන නම් ටක් ගාලා පා ගන්න තමයි තියෙන්නේ චුට්ටක්. ඉතින් අපිට මේකේ අර හයියෙන් යන්න හදපු වාහනයක් නෙමෙයි මේක අපේ එදිනෙදා වැඩ කටයුතු කරගන්න කන්වීනියන්ට් කියන ෆැක්ට් එක උඩ සහ ඒක කන්වීනියන්ස් කියන දේ අචීව් කරන ගමන් කම්ෆර්ට් කියන දෙයට ලොකු ඉඩක් හම්බෙලා එහෙම නැත්නම්
අර අපේ එදිනෙදා වැඩ කටයුතු ටික සැප පහසු විදිහට කරගන්න කියලා කිව්ව මම හිතන්නේ මම අනිවාර්යෙන් හරි. ඉතින් ඒ විදිහට ගැලපෙච්ච විදිහේ වාහනයක් විදිහට මේ වාහනේ හඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් අපිට ගියර් එකේ අපිට 2 සහ L කියලා ඔප්ෂන්ස් දෙකක් හම්බෙලා තියෙනවා. ඕගොල්ලෝ කන් දෙකෙන් පහළකට එනවා නම් ඒ වගේ වෙලාවකට වාහනේ තවත් හොඳින් කන්ට්‍රෝල් කර ගැනීමට සහ වාහනේ ඇක්සලරේෂන් එක පොඩ්ඩක් වැඩි වෙලා යන විදිහට ඉතින් ගොඩක් කට්ටියට අග්ගාලා ඒකට දානවා මේකෙන් ඇක්සලරේෂන් එක වැඩි කරගන්න නෝමල් පාරදී. ඉතින් එහෙමට වඩා යනට එක හරි ඇප්ලිකේෂන් එක වෙන්නේ ඒ විදිහට අපිට කන්දකින් පහළට බයිනකොට ලබා ගැනීමේ ඒ අවශ්‍යතාවය ගන්න එක තමයි. ඉතින් අපිට 4.6 මීටර් ටර්නින් රේඩියස් එකක් හම්බෙලා තිනවා. ඉතින් සාමාන්‍යයෙන් අර වැගනර් වගේ ළඟ ඉක්මනට කපා ගන්න බැරි වුණාට සාමාන්‍යයෙන් හොඳ ටර්නින් සර්කල් එකක් මේ වාහනේත් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් අර මේ ටික තමයි අපිට ගොඩක්ම මේ වාහනේ රයිඩ් එක්ස්පීරියන්ස් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් ওই ටික තමයි අපිට මෙන්න මේ Corolla 121 කියන වාහනය ගැන කතා කරන්න තියෙන්නේ. ඇත්තටම Rio 7 අපි ලෑස්ති වෙලා ඉන්නේ ඕගොල්ලොන්ගේ සිහින වාහනේ නැත්නම් ඕගොල්ලොන්ගේ මේ කාර් බයින් ජර්නි එකේ ඕගොල්ලොන්ට දෙන්න පුළුවන් හැම දෙයක්ම කිසිම මුදලක් අය කරන්නේ නැතුව අපි විසින් ඕගොල්ලොන්ට සේවාවක් විදිහට ලබා දෙන්න. එහෙම නැත්නම් සමාජ මෙහෙවරයක් විදිහට ලබා දෙන්න. ඉතින් ඒකෙන් පටන් ගත්ත අපේ මේ YouTube channel එකෙන් අපි කතා කරන්න යන්නේ අපි ගොඩක් ඕගොල්ලෝ කැමති වෙන විදිහ. එහෙම නැත්නම් මේ බජට් කියාගෙන බජට් එකේ ඉඳගෙනම නෙමෙයි අපිට ඔයාලට ලැබෙන ඕනම විදිහේ වාහනයක් ඔයාලට ගන්න කැමති විදිහේ වාහනයක් තියෙනවා නම් ඒ වාහනය ගැන ඕගොල්ලෝ සමහර විට දන්න හෝ නොදන්න දේවල් ගැන ඕගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න තමයි Rio 7 අපේ මේ YouTube channel එකෙන් අපි හැමදෙස්සෙම try කරන්නේ. ඉතින් මම වීඩියෝ පටන් ගන්නදී කිව්වා වගේ 2009 ඉඳන් අද වෙනකම් ඕගොල්ලොන්ගෙන් කිසිම දෙයක් අය කරන්නේ නැතුව ඕගොල්ලොන්ට දෙන්න පුළුවන් ලොකුම සර්විස් එක දෙන එක තමයි එදා ඉඳන් අපි අද වෙනකොනොත් අපේ මොටිව් එක එහෙම නැත්නම් අපේ ඔබ්ජෙක්ටිව් එක වෙලා තියෙන්නේ. ඉතින් මේ ෆ්ලක්චුවේට් වෙන මාකට් එක එහෙම නැත්නම් මේ අහස උසට යන මිලත් එක්ක මේ ඕගොල්ලෝ අමාරුවෙන් හම්බ කරලා ගන්න වාහනේ ඇත්තටම වර්ත්ද ඕගොල්ලෝ මේ වාහනේ ගන්න ඕනෙමද කියන අන්න ඒ දේවල් ගැන හරියට අපිට තේරෙන භාෂාවෙන් කතා කරන්න ඊළඟ සතියේත් මේ වගේම වාහනයක් නැත්නම් අමුතු වාහනයක් සහ ඕගොල්ලෝ බලාපොරොත්තුෙන් ඉන්න જાතියේ වාහනයක් එක්ක ආයෙත් හම්බලා එන්නම්. එහෙනම් මේ ඕගොල්ලොන්ගේ වාහන සීනේ හැසබය කරන ලංකාවේ එකම 7 Rio 7